බලන්න අපිට දැනටමත් බෑග්‍රවුන්ඩ් එක සහ අනික් ස්ප්‍රයිට්ස් නිර්මාණය කරලායි තියෙන්නේ. හැබැයි වෙනදට වර්ක්ස්පේස් එකේ අපි ස්ප්‍රයිට්ස් නිර්මාණය කරන්න ගත්ත බ්ලොක්ස් පේනවා. අද පේන්නේ නැහැ. හැබැයි ඒ වෙනුවට රන් බටන් එකට පහලින් setup කියලා කොළ පාට බ්ලොක් එකක් පේනවා. අපි මේ බ්ලොක් එකේ තියෙන edit මත ක්ලික් කරමු. දැන් බලන්න අපිට වෙනද වගේම අපි යොදාගත්ත බ්ලොක්ස් දකින්න පුළුවන්. මේ වගේ ස්ප්‍රයිට්ස් වැඩි වෙලාවක වර්ක්ස්පේස් එකේ දකින්න ලැබෙන කෝඩින් ගණන වැඩි වුණාම අපිට මේ විදිහට ෆන්ක්ෂන් එකක් ලබා දෙන්න පුළුවන්. ඒ සඳහා මම functions ක්ලික් කරනවා. දැන් create a function මත ක්ලික් කරනවා. දැන් name your function කියන තැන අපි හදන function එකේ නම ලබා දීලා workspace එකට drag කරන blocks අපේ function block එක ඇතුළට drag කරන්න අපිට පුළුවන්. මම එකක් මේ විදිහට කරලා පෙන්නන්නම්. මේ විදිහට function එක හදලා ඉවර වුණාම close button එක ක්ලික් කරන්න. දැන් අපිට නැවත function ක්ලික් කරලා අපි හදාගත්ත block එක workspace එකට drag කරන්න පුළුවන්. මම මේ විදිහට නිර්මාණය කරපු setup block එක තමයි මේ drag කරලා තියෙන්නේ. දැන් අපි යමු අපි නිර්මාණය කරන්න. වම් පැත්තෙන් අපේ 5 sense organs නැත්තම් පංචේන්ද්‍රියන් දීලා තියෙනවා. මේ වගේ වෙන කාර්ය නිවැරදිව තෝරන්න අවශ්‍ය වෙනවා. උදාහරණයක් විදියට ඇස් දෙකෙන් අපි කරන්නේ නරඹන එක. එහෙනම් දකුණු පැත්තෙන් අපිට ගැලපෙන්නේ රූපවාහිනිය. මේ නිර්මාණයේදී අපිට කරන්න තියෙන්නේ ඇස් දෙක ලෙස දක්වපු ස්ප්‍රයිට් එක රූපවාහිනිය ළඟට ඩ්‍රැග් කරගෙන එක. මේ ස්ප්‍රයිට් එක රූපවාහිනියේ ටච් වුණ ගමන් ඇස් දෙක ලෙස දක්වපු ස්ප්‍රයිට් එක නොපෙනී යන්න අවශ්‍ය වෙනවා. අපි ඒ විධානය නිර්මාණය කරමු. මේකෙදි ස්ප්‍රයිට්ස් අපිට ඩ්‍රැග් කරගෙන යන්න හැකි වෙන්නේ අදාළ ස්ප්‍රයිට් එක උඩ ක්ලික් කරාට පස්සේ. එහෙනම් මම මුලින්ම events ක්ලික් කරනවා. ඊට පස්සේ when clicked block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා S දෙක තේරුවා. ඊට පස්සේ මම නැවත behavior ක්ලික් කරනවා. දැන් sprite begins block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා S දෙක තේරුවා. නැවතත් මම behaviors ක්ලික් කරා. ඊළඟට මම being draggable block එක drag කරනවා. being draggable block එක භාවිතා කරාම අපිට පුළුවන් sprite එකක් background එක පුරාම drag කරගෙන යන්න. දැන් run button එක ක්ලික් කරලා S දෙක උඩ ක්ලික් කරන්න. දැන් අපිට පේනවා මේ sprite එක එහාට මෙහාට මේ විදිහට අරගෙන යන්න පුළුවන් කියලා. දැන් මේ S දෙක TV එකේ ටච් වුණොත් මේ S දෙකේ ස්ප්‍රයිට් එක නොපෙනී යන්න අවශ්‍ය වෙනවා. අපි ඒ විධානය හදමු. මම මුලින්ම events ක්ලික් කරා. ඊට පස්සේ when touches block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා S දෙක තේරුවා. දෙවෙනි එක ක්ලික් කරලා TV එක තේරුවා. දැන් මම sprites ක්ලික් කරනවා. දැන් remove block එක මේ විදිහට drag කරනවා. දැන් මේ ඊතලේ ක්ලික් කරලා S දෙක තේරුවා.